රාජගිරියේදී තරුණයෙකු රියන්තරකට ලක් කිරීමේ නඩුවට අදාළව පාර්ලිමේන්තු මන්ත්‍රී පාට්ලි චම්පික රණවක මහතා සිය නීතිඥයන් සමග කොළඹ අංක 4 අතිරේක මහේස්වත් කාංචනා නිරංජනාද සිල්වා මහත්තයා හමුවේ අද පෙනී සිටියා. චම්පික රණවක මහතාගේ නීතිඥයන් අධිකරණයේ හමුවේ කියා සිටියේ එම සිද්ධියේදී පොලිසිය ඒකපාර්ශ්විකව කටයුතු කර චම්පික රණවක මහතාට සහ ඔහුගේ රියදුරට එරෙහිව විදේශ ගමන් තහනමක් පැනවීමට ක්‍රියා කර ඇති බවයි. රියදුරු තුසිත කුමාර නැමැත්තා ගල් ඉමදුව ප්‍රදේශයේ පදිංචිකරුවෙකු බවත් කොළඹ අපරාධ කොට්ටාශයේ නිලධාරීන් ඔහු සොයා නිවසට ගොස් ඇති බවත් නීතිඥයන් අධිකරණයේ හමුවේ කියා සිටියා. එහිදී ඔහු නොසිටි බැවින් රියදුරුගේ මව බිරිඳ සහ වයස අවුරුදු 1.5ක් වයස දියණිය බලහත්කාරයෙන් රැගෙන විත් ඇති බව නීතිඥයන් අධිකරණයට දැනුම් දුන්නා. කොළඹ අපරාධ කොට්ටාශයේ අධිකරණයේ හමුවේ කියා සිටියේ තම විමර්ශනවලට අදාළ ප්‍රකාශ ලබා ගැනීම සඳහා පොලිස් නිලධාරීන් කණ්ඩායමක් අදාළ නිවසට ගිය බවයි. එම අවස්ථාවේ අදාළ රියදුරා නිවසේ සිට නැහැ. ඔහු පෑලියගොඩ ප්‍රදේශයේ සිටින බවට ලබා දුන් තොරතුරකට අනුව බිරිඳ සහ මව සිය කැමැත්තෙන් රැගෙන ආ බවත් දරුවා තනිකර දමා පැමිණීමට නොහැකි බැවින් එම දියණියද රැගෙන පැමිණි බව පොලිසිය අධිකරණයේ හමුවේ කියා සිටියා. අනතුරුව ඔහු නොසිටි බැවින් මව බිරිඳ සහ දියණිය මුදාහැරි බව පොලිසිය අධිකරණයට දැනුම් දුන්නා. අධිකරණයේ මෙහිදී කියා සිටියේ අධිකරණයට මෙය තවත් එක් නඩුවක් පමණක් බවයි. ඒ අනුව මේ සම්බන්ධයෙන් විමර්ශනය කර ලබන පෙබ්‍රවාරි මාස 14 වන දින අධිකරණයට කරුණු වාර්තා කරන ලෙස අතිරේක මහේස්ත්‍රාත්වරිය කොළඹ අපරාධ කොට්ටාශයට නියෝග කළා. කොළඹ අපරාධ කොට්ටාශයට අවශ්‍ය වූ විට ප්‍රකාශ ලබා දෙන ලෙස අතිරේක මහේස්ත්‍රාත්වරිය සැකකරුවන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥයන්ට දැනුම් දුන්නා. මේ අතර රණවක මහතාගේ රියදුරුගේ බිරිඳ දරුවා හා මව කොළඹ අපරාධ කොට්ටාශයට රැගෙන ඒමේ සිද්ධිය පිළිබඳව අද එක්සත් ජාතික පක්ෂයේ ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳුවමින් අදහස් පළ කළා. විධිමත් දැනුම් දීමක් කරා නම් රියදුරාට පොලිසියට පැමිණීමේ හැකියාව තිබුණා. නැමෙතින් පැහැදිලිවම පේනවා මේ දේශපාලන පරිගැනීම සහ මර්ධනය තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. අපි ඔහොම එක එක විදිහට හිතලා පසුගිය අවුරුදු 5 පරිගත්තා නම් අද මේ අමාත්‍ය මණ්ඩලයේ ගොඩක් අය ඇතුළේ ඉන්න තිබ්බේ. මීට අවුරුදු 4කට ඉස්සෙල්ලා සිද්ධ වෙච්ච සිද්ධියක් සම්බන්ධව ඒ පරීක්ෂණ කළා. අධිකරණයෙන් ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ග ගෙන තියෙද්දි පාට්ලි චම්පක රණවක මැතිතුමත් විපක්ෂයත් මර්ධනය කරන්න බය කරන්න අද ආණ්ඩුව කටයුතු කරගෙන යනවා. මේක අත්ත වශයෙන්ම පැහැරගෙන යනවා. අපි මේ කාරණය පිළිබඳව නීතියෙන් ගත හැකි සෑම පියවරක්ම ගන්න. ඒ වගේම අපේ හිතවත් පොලිස් නිලධාරීන්ට කියන්න කැමති මේ දේශපාලන කුණු කොන්ත්‍රාත් කරලා රටේ නීති අනුව නඩු කටයුතු වලට මොහොන දෙන්න සිද්ධ වුණාම ඔබව බේරගන්න කවුරුත් නැහැ. අනාගතයේදී Tamanට තර්ජනය විය හැකි සියලුම දේශපාලඥයින්ට මේ ආකාරයට ඒගොල්ලෝ කටයුතු කරන්න හදනවා කියන එක තමයි මේකෙන් අපිට පේන්නේ. හිතන්නේ මේවා නම් ඉතින් මේ බාල උපක්‍රම